ආයුබෝවන් විලේජ් ගර්ල් මද YouTube channel එකට ඔයාලව මං සාදරයෙන් පිළිගන්නවා. ගොඩාක් කට්ටිය දන්නව ඇති මේ කොළ මොනවද කියලා. මේ තමයි එරබුදු කොළ. ඉස්සර කාලේ අපේ අම්මලා තාත්තලා එයාලා පණුගායට පණු බේත් බිව්වේ නෑ. මෙන්න මේ වගේ කොළ ಜಾති කාලා තමයි පණුගාය අඩු කරගත්තේ. ඉතින් අපිටත් පුළුවන් පණු බේත් වලට හුරු වෙන්නේ නැතුව මේ වගේ කොළ ಜಾති කාලා පණුගාය අඩු කරගන්න. මේක ලොකු පොඩි කාටත් හොඳ කෑමක්. ගෙදර හදන ඕනම කලවම් මැල්ලුමකට අපිට පුළුවන් එරබදු දළු 3ක් විතර එකතු කරලා මැල්ලුම හදලා ආහාරයට ගන්න. පණුගායට වගේම තමා අපේ බඩ වේලන අයටත් මේ එරබොදු කොළ ගොඩාක් හොඳයි. මේ මැල්ලුම කාපුවාම බඩ හොඳට බුරුල් වෙලා යනවා. මෙතන වැදගත්ම කරුණ තමයි මේ එරබොදු කොළ විතරක් ආහාරයට ගන්නෙ නෑ. මේක කලවම් මැල්ලුමකට එකතු කරලා තමයි ගන්නෙ. ඒත් කොළ ගොඩ ගන්නෙ නෑ. කොළ වලින් 3ක් විතර තමයි අපි මේ මැල්ලුමට එකතු කරගන්නේ. පණුව අමාරුව හැදුනහමත් බේත් පස්සෙම දුවදුවා ඉන්නේ නැතුව මේ වගේ කොළ జాතියක් හදලා ආහාරයට ගන්න. ඔයාලට එතකොට ඒකේ වෙනස තේරෙයි. මේ මැල්ලුම හදා ගන්න සුදු ලූණු බික් දෙකක්, ලූණු කෑල්ලක්, ඒ වගේම ගම්බිරිස් කුඩු පොඩ්ඩක්, කහ කුඩු පොඩ්ඩකුත් එකතු කරලා සීන්ව ගාගත්ත පොල් ටිකක් මේ වංගඩියට දාලා මේක ටිකක් කොටා ගන්න ඕනේ. ඒ විදිහට කොටාගත්ත පොල් ටික තමයි මේ තියෙන්නේ. මේක මම මැල්ලුමට එකතු කරලා ලුණු පොඩ්ඩක් එකතු කරලා හොඳට කලවම් කරලා මේක මලව ගන්නවා. මේ තියෙන්නේ මම මලවගත්ත කලවම් මැල්ලුම. මේක හරිම සුවඳයි. ඒ වගේම තමා හරිම රසයි. ඔයාලටත් පුළුවන් මේ වගේ මැල්ලුමක් හදලා රස බලන්න.